සාදරයෙන් පිළිගන්නවා මගේ අලුත්ම CSS series එකේ 4 වෙනි වීඩියෝ එකට. අද අපි කතා කරමු internal CSS ගැන. එහෙනම් අපි යමු වීඩියෝ එකට. right. මේ වීඩියෝ එකෙන් the basics යටතේ inline internal and external CSS වල internal CSS ගැන කතා කරමු. හරි guys, එහෙනම් අපි කතා කරමු මේ internal CSS ගැන. මම දැනටමත් පොඩි මූලික HTML structure හදාගෙන තියෙන්නේ. එතකොට මේකේ තියෙන මූලික tags ටික ඊට අමතරව ඔයාලට පේන විදිහට මේ විශේෂ tag එකක් තියෙනවා. style tag එක. එතකොට අපි internal CSS ඇතුළත් කරන්නේ මේ style කියන tag එක ඇතුලේ. මේක හොඳට මතක තියාගන්න. හැම වෙලෙම internal CSS ඇතුළත් කරන්නේ head section එකේ head එක තුල head section එක තුල style කියන tag දෙක ඇතුලේ තමයි අපි හැම වෙලෙම internal CSS භාවිතා කරන්නේ. එතකොට දැන් අපි පොඩ්ඩක් කතා කරමු inline CSS සහ internal CSS ගැන. එතකොට ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එකේ අපි කතා කරා inline CSS අපි යෙදුවේ මොකක් හරි element එකක h1 කියලා අපි element එක define කරගත්තොත් එහෙම this is CSS කියලා අපි inline CSS පාවිච්චි කරේ මේ අපේ element එක ඇතුළෙමයි අපි inline CSS ලිව්වේ. හැබැයි internal CSS ලියන්නේ මේ head section එකේ style කියන tag දෙක තුල. එතකොට මේ inline CSS සහ internal CSS කියන දෙකම ලියන්නේ index කියන HTML file එකේ තමයි. හැබැයි external CS type එක අපි ලියන්නේ වෙනම CSS file එක. හරි. දැන් අපි බලමු කොහොමද මේ internal CSS ලියන්නේ කියලා. එතකොට දැන් අපි මේ this is CSS කියන topic එක නැත්නම් h1 tag එකේ content එකට අපි styles ටිකක් දාලා බලමු කොහොමද මේ inline styles apply වෙන්නේ කියලා. එතකොට ඉස්සෙල්ලාම select එක. අර inline CSS වල නම් අපි select එක පාවිච්චි කරේ නෑ. මොකද ඒක ආය අමුතෙන් select කරන්න දෙයක් නෑ. මොකද ඒක යෙදෙන්නේ එකම ඒ කියන්නේ අපි යොදන element එකටමනේ inline CSS apply වෙන්නේ. එතකොට ආය අමුතුවෙන් එකට අපි selectors දාන්න ඕනේ නෑ. ඒක හින්දා අපි ඒක අර element එක ඇතුළෙම දානවා. හැබැයි දැන් internal CSS වල browser එක දන්නේ නැහැ කොතන මේ දැන් අපි මෙතන style එක දැම්ම කියමුකෝ select එක නැතුව. හැබැයි browser එක දන්නේ නැහැ මේ කොතනද මේ CSS එක apply වෙන්න ඕනේ කියලා. ඒ style apply වෙන්න ඕනේ කොතනද කියලා browser එක දන්නේ නැහැ. හැබැයි මෙතෙන්ටම අපි inline CSS ඉදිරිය දැම්මොත් එහෙම browser එක දන්නවා මේ element එකට තමයි අපි මේ CSS apply වෙන්න ඕනේ කියලා. හරි. දැන් අපි ඒ හින්දා අපි දැන් ඉස්සෙල්ලාම මේ style tag ඇතුලේ internal CSS ලියද්දි ඉස්සෙල්ලාම select එක select කරගෙන ඉන්න ඕනේ. එතකොට දැන් අපි මෙන්න මේ topic එක නැත්නම් මේ h1 tag එකේ content එකට තමයි styles apply කරන්න යන්නේ. එතකොට මේක අනන්‍යව හඳුනා ගන්න අපි h1 කියන tag එක මෙතන පාවිච්චි කරන්න පුළුවන් select එක විදිහට. මේ විදිහට h1 කියන select එක පාවිච්චි කරා. අර මම දෙවෙනි වීඩියෝ එකේ සඳහන් කරපු විදිහට අපිට මෙතන curly brackets අපි CSS styles ලියන්න කලින් curly brackets තුල තමයි ඒවා ලියන්න ඕනේ කියලා මම කලින් මුලින්ම දෙවෙනි වීඩියෝ එකේ කතා කරා. ඒ විදිහට තමයි මෙතන styles apply කරන්නේ. එතකොට අපි පළවෙනි style එක අපි හිතමු මේ අපිට අවශ්‍ය වෙනවා මේ this is CSS කියන topic එකේ color එක blue කරන්න. එතකොට අපි color කියන property එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක blue color බවට convert කරන්න. ඒ වගේම මේක font size එක අපි pixel 50ක් කරමු. font size එක 50යි pixel. හරි, මෙන්න මේ ආකාරයට අපිට පුළුවන් internal CSS මේකට ඇතුළත් කරන්න. එතකොට මම අර කලින් වීඩියෝ කතා කරා වගේ මෙතන go live කියන extension එක ඒ extension එක පාවිච්චි කරලා අපිට පුළුවන් එක click එකකින් මේකේ output එක බලන්න. දැන් බලමු. ඔයාලට පේනවා මේ this is CSS කියන එකට blue color එක add වෙලා ඒකේ font size එක pixel 50ක් වෙලා තියෙනවා. දැන් ඕනනම් මම පොඩ්ඩක් මේ අපි මේ extension එක ක්‍රියාකාරීත්වය පොඩ්ඩක් බලමු. this is CSS this is internal CSS කියලා save කරපු ගමන්ම මෙයා auto එක delete කරගෙන මෙතන output එක අපිට දෙනවා. this is internal CSS කියලා. එතකොට අපිට ආයෙ මෙතන ගිහිලා refresh කරන්න ඕනේ නැහැ. අර extension එකෙන් automatically delete කරගෙන
අපිට අදාළ අවුට්පුට් එක මෙයා දෙනවා. ඉතින් ඒක හරිම ලේසි මේ live server කියන extension එක පාවිච්චි කරන එක. extension වලට ගිහිල්ලා live මෙතන live server ගිහිල්ලා මෙතනින් install කරපුවාම අපිට මේක අපේ Visual Studio Code IDE එකකට apply කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද internal CSS අපේ HTML structure එකට යොදාගන්නේ කියලා. හරි. දැන් අපි කතා කරමු internal CSS සහ inline CSS වල පොඩි වෙනස්කම්. කලින් මතක ඇති inline CSS වල නම් අපිට inline CSS යොදන්න පුළුවන් inline CSS styles යොදන්න පුළුවන් එක unique single element එකකට විතරයි. හැබැයි ඔයා හිතන්න අපේ වෙබ් පිටුවේ තියෙනවා එක වගේ topics දෙකක්. ඒ topics දෙකටම apply වෙන්න ඕනෙත් එකම styles. හරිද? එතකොට දැන් අපි කතා කරමු මේක වැඩ ගන්න කොහොමද inline CS නම්. තවත් topic එකක් තියෙනවා. this is internal දැන් මේ වගේ topics දෙකක් තියෙනවා. this is internal CSS කියලා topic දෙකක් තියෙනවා. මේ topics දෙකටම apply වෙන්න ඕනි. හැබැයි එකම styles. දැන් බලමු අපි මේක කරන්න කොහොමද මේ inline CSS නම්. එතකොට අපි මතක ඇති කලින් වගේ style කියන attribute එක පාවිච්චි කරා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරන styles ටික දුන්නා. අපි දැන් මේක පොඩ්ඩක් අයින් කරගමු දැනට. හරි. ඊට පස්සේ දැන් බලමු දැන් මේක අපි බැලුවොත් එහෙම ඔයාලට පේනවා එක දැන් අපේ මාතෘකා දෙකක් තියෙනවා. හැබැයි මාතෘකා දෙකෙන් පළවෙනි මාතෘකාව විතරයි styles apply වෙලා තියෙන්නේ. හැබැයි දෙවෙනි මාතෘකාවට එහෙම styles apply වෙලා නැහැ. හරිද? අපි එහෙම දෙවෙනි topic එකකට styles apply කරන්න ඕන නම් අපි දෙවෙනි element එකකට මෙන්න මේ විදිහට styles දෙන්න වෙනවා. එතකොට මේ විදිහට topics දෙකටම නැත්තම් header h1 tag එකේ contents දෙකටම මේ විදිහට styles apply වෙනවා. දැන් ඔයාලට තේරෙනවා කොහොමද දැන් topics 10ක් තිබ්බොත් එහෙම ඒ topics 10ටම මෙන්න මේ විදිහට එක element එකකට මේ එක inline CSS එක ගානේ අපිට styles apply කරන්න වෙනවා. එතකොට මේක එක අවාසියක් විදිහට අපිට දකින්න පුළුවන්. හරි. එතකොට inline CSS එකෙන් වෙන්නේ එක element එකකට අදාළව CSS inline CSS එක apply වෙන එක. හැබැයි මේ කතාව පොඩ්ඩක් බලමු internal CSS වලදී වෙනස් වෙන විදිහ. අපි දැන් මේක undo කරමු. දැන් තවත් හරි. දැන් අපි බලමු දැන් මෙතන තියෙන්නේ internal CSS. ඔයාලට පේනවා දැන් තියෙන්නේ internal CSS. දැන් අපි ගිහිල්ලා බැලුවොත් එහෙම අපේ output එකට ඔයාලට පේනවා මේ දෙකම එකවර මෙයා මේ styles apply කරලා තියෙනවා. මේ අපි කියපු topics දෙකටම එකවර styles apply කරලා තියෙනවා. ඔයාලට පේනවා. ඒක උනේ කොහොමද? මෙහෙමයි ඒක උනේ. දැන් බලන්න මේ topics නැත්තම් මේ h1 tags දෙකේම tag එක මොකද්ද? h1. එතකොට අපි එයාලව අනන්‍යව හඳුනා ගන්න භාවිතා කරපු දේ තමයි tag එක. ඒ කියන්නේ h1 කියන tag එක. ඒ කියන්නේ අපි CSS වලදී select එක විදිහට පාවිච්චි කරේ h1 කියන tag එක. එතකොට මෙතන අපි දැන් CSS internal CSS වලදී අපි select එක විදිහට h1 පාවිච්චි කරපුවාම browser එක දන්නේ හරියටම මේ topics දෙකේ මොන topic එකකටද මේ h1 කියන එක අයිති වෙන්නේ කියලා. ඇයි? මොකද හේතුව මේ දෙන්නටම h1 තියෙනවා. එතකොට මොකද කරන්නේ browser එක මේ දෙන්නටම apply කරනවා styles. එතකොට ඒක තමයි internal CSS වලදී වෙන්නේ. එතකොට අපිට internal CSS වලින් එක element එකකට විතරක් නෙවෙයි element කීපයකට එකම styles apply කරන්න පුළුවන්. එතකොට ඒක තමයි ප්‍රධානම වෙනස්කම inline CSS සහ internal CSS වල. දැන් ඔයාලට තේරෙනවා ඇති internal සහ inline CSS වල තියෙන ප්‍රධාන වෙනස්කම් සහ ඒ වගේ තියෙන advantages. එතකොට මේ දෙකේම තියෙන එක ලොකු disadvantage එකක් තමයි
දැන් ලොකු ප්‍රොජෙක්ට් එකකදී අපිට විශාල වශයෙන් HTML elements වලට styles apply කරන්න වෙනවා. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවකදී අපි CSS internal සහ inline කියන CSS දෙකම ඇතුළත් කරන්නේ මේ එකම HTML ෆයිල් එකේ හින්දා මේ HTML ෆයිල් එකේ මේ size එක code size එක දිග වැඩි වෙනවා. එතකොට දැන් inline CSS වල නම් අර inline මේ element එකේ code එක දිග වැඩි වෙනවා. internal CSS වල නම් අර code ගාන වැඩි වෙනවා. එතකොට අපිට කිය ගන්න අමාරුයි, maintain කර ගන්න අමාරුයි වගේ එක එක disadvantages තියෙනවා. හරි, එහෙනම් මට හිතෙනවා මම හිතනවා ඔයාලට අද කියලා දුන්න දේවල් හොඳට තේරුණා කියලා. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි ඊළඟට බලමු external CSS ගැන. ඊට පස්සේ අපි පොදුවේ කතා කරමු internal, external, inline CSS ගැන හා මේ CSS types එක cascading algorithm එක වැඩ කරන්න කොහොමද කියලා.